අපි ටූරිසම් කරන්නේ දැන් ඇවිල්ලා මෙතෙන්ට ඇවිල්ලා ෂෙඩ්ඩේට ඇවිල්ලා දවස් දෙකක් යනවා මොනා කවුරු මාරු කරත් වැඩක් නැහැ අපිම මාරු වෙන්න ඕනේ මේ ගැන වෙන කිසිම මාරුවක් කළා වැඩක් නැහැ වගකීම සඳහා නගර රැසක ජනතාව අදත් අලියම සිට ඉන්ධන පෙරවුම්හල අසල දිගු පොලිම්බල රැඳී සිටියා. මහනුවර හා තදාසන ප්‍රදේශවල කිසිදු ඉන්ධන පෙරවුම්හලක පෙරවරු 8:30 වන විටත් ඩීසල් තිබුණේ නැහැ. ඇතම් ඉන්ධන පෙරවුම්හල් වසා දමා තිබුණේ ඉන්ධන නැමැති බව පවසමින්. අපි ටූරිසම් කරන්නේ දැන් ඇවිල්ලා මෙතෙන්ට ඇවිල්ලා ෂෙඩ්ඩේට ඇවිල්ලා දවස් දෙකක් යනවා. ගෙස්ලව නවත්තලා දිනන ළඟ රූම් එකක කරන්න දෙයක් නැහැ මේ මිනිස්සු මහපාරේ අපිත් මහපාරේ ඩොලර් නැහැ කියනවා ඩොලර් ගේන මිනිස්සුන්ට ඩොලර් ගේන්න දෙන්නෙත් නැහැ කරන්නෙත් නැහැ නිකන් මාරු කර කර ඉන්නවා විතරයි මොනා කවුරු මාරු කරත් වැඩක් නැහැ අපිම මාරු වෙන්න ඕනේ මේ ගැන වෙන කිසිම මාරුවක් කළා වැඩක් නැහැ අපි පෝලිං වල ඉන්නවා සීටි බස් එකක් පෝලිම් ඉන්නවා ඒවට තෙල් දෙනවා නම් අපිට දෙන්න බැරි ඔක්කොම කරන්නේ එකම මේ මගි ප්‍රවාහනයක් නේ කරන්නේ නේ මැදිරිගිරිය නගරයේ පිහිටා ඇති මෙම ඉන්ධන පෙරවුම්හල ඉදිරිපිට මෙම පොලිම් තත්ත්වය දින 3ක සිට පවතිනවා අප වාර්තාකරු පැවසුවේ ඉන්ධන පෙරවුම්හලෙන් පෙට්‍රල් නිකුත් කළද ඩීසල් තොග අවසන් වී තිබූ බවයි මිනිසුන්ට යන්න යන විජක් නැහැ වහ වොන්න කියලා තියන්නේ ගොයියක් දෙනයි බිස්නස් කාඩ් එක කඩකාරයෙක් දෙන සම්පූර්ණ ඉවර කරා ඉවරම කරා ආයි මිනිසුන්ට යන්න එන්න බක් නැහැ හිඟා ගන්න දෙන්නේ 19000ක් ගන්න සෙට් එකේ 4000ක් හරියට බෑනේ මේ ගොයියනේ මොකදේ මිනිසු ජීවිතේ ගොයිතන් කරා මේ ලොරියක් කොළඹ යන්න ඩීසල් ලීටර 140ක් විතර යනවා කලි එකක් කරා කොළඹ යන්න එතකොට දෙන්න රුපියල් 5000යි 3000යි තෙල් දෙන්නේ එතකොට දවස් 4ක් පෝලිම ඉන්න ඕනේ මේ ලොරියකට තෙල් පුරව ගන්න දැන් දවස් 3ක ඉඳන් මේ පෝලිමේ ඉන්නේ ඔව් මේ ගොයන් ගොයන් ටික කපා ගන්න විදිහක් නැතුව මේ ඇවිල්ලා ඉන්නේ දැන් මේ අවුරුදු දෙක කරන්න බැරි වුණ එක කොහමද අවුරුදු තුනක් ඉන්නේ ආයෙ කරන්නේ රත්නපුර ගොඩකවල නගරයේ තිබෙන ඉන්ධන පෙරවුම්හල් දෙකේම දින දෙකක සිට පැවති දිගු පොලිම් තත්ත්වය අදත් දැකගත හැකි වුණා මේ යාව සතර ඉඳලා මෙතනට ලා ඉන්න අපේ අම්මලා සලා ගන්න ගිහලා මෙච්චර පොලිම් දෙන සල්ලි දීලා බඩු ගන්න බැයි නම් පලයල මග බෑල මේ ආණ්ඩුවත් එක්කම නේ කියලා වැඩක් නැක් කාලා කනි රට කෑවා පෙළවලු තියනවා ඉතින් ගිනියන්නේ වෙලෙන්ද වෙන්නේ ඇයි ඉතින් ඩීසල් ටික නැහැ සමුදිරි මාරු කරනවා එතකොට හරි එතකොට අලුත්ම තියෙන එක ඉන්නේ ඉතින් ප්‍රශ්නයක් නැහැ යාලා ඔබ තමයි මැරෙන්නේ මෙතෙන් දුක් විඳින්න හොරණ ප්‍රදේශයේ ඉන්ධන පෙරවුම්හල් අසල පොලිමේ සිටින ජනතාවට කිරිබත් දන්සලක් සංවිධානය කර තිබුණා. ජනතාවට අනේක විට පොරොන්දු දීලා අද තෙල් ටික නැතුව ගෑස් ටික නැතුව ලංකාව අද මුළු ලංකාවම පාරම දාලා. ඊයේ රාත්‍රියේ 8 දගෙන අපි දක්ෂණ අධිවේගී මාර්ගයේ දුවන බස් හතරක් ප්‍රයන්ට 50ක් විතර තියෙනවා. මේ අපි දැන් ගමන් වාරපබා අහිමි කරගෙන තමයි මේ තෙල් පොලිමේට ඇවිල්ලා ඉන්නේ. අපි සේවා කලාපෙන් ගහන්න ගියා අයියේ ඒකත් පොලිමේ ඉන්න ඕන. කතා කරගන්නවා බැරි තරමට සනීපයි. ජාපේ ජොබ් එක පැය 4යි තෙල් පොලිමේ පැය 8යි ගල් දක්ෂින අධිවේගී මාර්ගයේ බස් රථවලට ඩීසල් නැමැති වීම හේතුවෙන් දැඩි අර්බුදයක් හටගෙන ඇතැයි දක්ෂින අධිවේගී මාර්ග බස් රථවේ දුරන් පවසනවා අපිට සපාරියක් ගන්න තෙල් ගහ ගන්න විදියක් නැතික ප්‍රශ්නේ තමයි තියෙන්නේ තෙල් ගහ ගත්තත් අපිට සංචාරක වෙන්නේ නැතිකම ගොඩක්ම තෙල් ප්‍රශ්නේ බලපාලා තියෙනවා සංචාරක ඇවිල්ලා තෙල් ගහගෙන එන්න මග නතර වෙන්නේ එන්න විදියක් නැහැ නේ සංචාරකෙකුට පැලියගොඩ නගරයේ ඇති මෙම පෙරවුම්හලේ ජනතාව ඉන්ධන ලබා ගැනීම සඳහා පොලිමේ රැඳී සිටියේ අද අලියම සිටයි. දවස් 4ක් තිස්සේ මේ ඉන්නේ. ඔව්. දවස් 4ක් තිස්සේ මේ ඉන්නේ. මේ සතියේම 1-6කයි දුර තියෙන්නේත් අපි. වරාය දුවන්නේ 1-6කයි දුර තියෙන්නේ. මහ වාරි හදාඩු කින්නේ නැහැට නෑ, නවලට නෑ, උඩේට නෑ. පොලිමේ ඉන්නේ. අර කෙරෝලින් ලාපුව මෙන්න ඩබෝ නිසලි වරයි කියනවා. ඉතින් මොකට කරන්නේ? ගොවියර පොහොර ටික දුන්නේ නැහැ. ගොවියෝ හතර වටෙන් රුපියල් 25000 30000ට පොහොර ටික අරගෙන කුඹුර වගා කරා. දැන් ඒ කුඹුර ටික කපා ගන්න දැන් ඩීසල් එක දෙන්නේ නැහැ. මේ පොලිමේ දැන් දින 2 3ක් තිස්සේ ගොවියෝ ඉන්නවා තමන්ගේ ඩීසල් ටික ගන්න. අර වාහන වලටයි ඔක්කොරම ගහලා ඉවර නෝට තෙල් නැහැ. තෙල් ඉවර. ඈ දවස් ගණන් දැන් දවස් 3ක් අද අපි මෙතන තෙල් ටික ගන්න රැන්නේ. දිවනේ විවිධ ප්‍රදේශවල ජනතාව ඉන්ධන නොමැති වීමෙන් නිලස පීඩාවට පත් වෙද්දී අගනුවර ඉන්ධන පෙරවුම්හල් බොහොමයක ඉන්ධන ලබා ගැනීමට ජනතාව අදත් අලුයම සිට පොලිමේ රැඳී සිටියා. ඒ කොළඹ කොළඹින් බැහැර ප්‍රදේශයන්හි තත්ත්වය දැන ගැනීමටයි දැන් අප සූදානම් වන්නේ. අප සම්බන්ධ කරගන්නවා අප ප්‍රාදේශීය වාර්තාකරුවන්. මේ හම්බන්තොට සිට ග්‍රැන්විල් රත්නායක අප දැන් සම්බන්ධ කරගන්නවා. විශාල රථවාහන පොලිමක් නවතා තිබෙනවා. මෙම ඉන්ධන හලයේ මේ වන විට ඩීසල් ඉන්ධන නැහැ. නමුත් මේ රථවාහන නවතා තිබෙන්නේ කොයි මොහොතේ හෝ ඉන්ධන ලැබේ යැවි යන විශ්වාසය මත.
මේ මගේ වම් මත පැත්තේ තියෙන ඉන්ධන හලට දින 3ක සිට ඩීසල් ඉන්ධන ලැබී නැහැ. ඒ නිසා ඔවුන් මේ වන විටත් මෙම ඉන්ධන හලය මේ ආකාරයට ලනුවකින් ඇදලා වසා දමා තිබෙන්නේ. කෙසේ වෙතත් පාරිභෝගිකයන් බලාගෙන ඉන්නේ මෙම ඉන්ධන හලට කොයි මොහොතේ හෝ ඩීසල් ඉන්ධන ලැබේවි කියලා. ඒ හම්බන්තොට තත්වය දැන් අප සූදානම් අනුරාධපුර දිස්ත්‍රික්කයේ තත්වය කොහොමද කියලා දැනගන්න සම්බන්ධ කරගන්නවා අනුරාධපුර අප වාර්තාකරුවෝ නුරංග සමරසිංහ. අප දැන් සම්බන්ධ කරගන්නවා නුරංග සමරසිංහ. ඉන්ධන පිරවුම් මලක් අසල මේ විට අනුරාධපුර නගරයේ සියලුම ඉන්ධන පිරවුම් හල්වල දැඩි පොලිම් තත්ත්වයක් තමයි දැකීමට හැකියාව ලැබෙන්නේ. විශේෂයෙන්ම අනුරාධපුර දිස්ත්‍රික්කයේ මේ වෙන විට ගොවයන් කැපීම ආරම්භ වී තිබෙනවා. එම ගොවයන් කැපීම සඳහා අවශ්‍ය කරන යන්ත්‍ර සඳහා අවශ්‍ය ඩීසල් ලබා ගැනීම සඳහා තමයි මෙලෙස විශාල ජනතාවක් ගොවි ජනතාවක් තම බෝලි සඳහා ඩීසල් ලබා ගැනීම සඳහා මෙලෙස පොලිම් වල රැඳී සිටින්නේ. ඒ වගේම මෙම ජනතාව ඊයේ රාත්‍රියේ සිට මේ දක්වාත් පොලිමේ රැඳී සිටින ආකාරයකුත් අපට දැකීමට හැකියාව ලැබෙන අනුරාධපුර නගරයේ සියලුම ඉන්ධන පිරවුම් හලවල මේ වගේ බූලි තබාගත් ජනතාව ගොවි ජනතාව එමෙන්ම වාහනද දීර්ඝ පොලිම් තිබෙන ආකාරයක අපට දැකීමට හැකියාව ලැබෙනවා. නමුත් මෙම අනුරාධපුර නගරයේ තියෙන ඉන්ධන පිරවුම් හල් සඳහා තවම ඩීසල් ලැබී නැහැ. ඩීසල් ලබා ගැනීමේ අරමුණින් තමයි මොවුන් මෙලෙස පොලිමේ රැඳී සිටින්නේ. මම ප්‍රණිත් නුරංග සමරසිංහ නිස්ස්ලස් රැණවෙන් අනුරාධපුරයේ සිට. ස්තුතියි නුරංග. මේ මොහොතේදී අප සම්බන්ධ කරගන්නවා කුරුණෑගල තත්ත්වය දැනගැනීමට අප වාර්තාකරු නිරෝෂන් ජයතිස්ස. මම මේ මොහොතේ රැඳී සිටින්නේ කුරුණෑගල පුත්තලම ප්‍රධාන මාර්ගයේ කුරුණෑගල නගරයට ආසන්නතම ඇති ඉන්ධන පිරවුම් මල අසලයි. මේ වෙනකොට කුරුණෑගල නගරයේ ඇති සියලුම ඉන්ධන පිරවුම් මලවල ඩීසල් තොග ඉන්ධන තොග අවසන්ව තිබෙනවා. ඒ වගේම මේ වෙනකොට කුරුණෑගල නගරයේ ඇති සෑම ඉන්ධන පිරවුම් මලක් අසලම මේ ආකාරයට ජනතාව විශාල වශයෙන් ඩීසල් ලබා ගැනීමේ අරමුණෙන් රැස්ව සිටින ආකාරය තමයි අපට දක්නට ලැබෙන්නේ. මේ වෙනකොට කුරුණෑගල නගරයේ තත්ත්වය මම නිරෝෂන් ජයතිස්ස නිවුස් ෆස්ට් ටෝන් එකෙන් කුරුණෑගල.